හලෝ, මේ ජයසිංහ සර්ද මන්ත්‍රීතුමාද? මේ අර වේලාසියේ පාර සවුත්තු කියලා මට එක්කෙනෙක් කිව්වා ඒක වීඩියෝ කරලා ඔබතුමාලාට කියන්න කියලා. හලෝ. ඇහෙන්නේ නෑ. මං කුරුණෑගල රැස්වීමකට යන ගමන් ඉන්නේ. ඔව්. කියන්නකෝ. මේ වේලාසියේ පාර සවුත්තුයි කියලා එක්කෙනෙක් මට කිව්වා වීඩියෝ කරලා කාට හරි කියලා දාන්නකෝ කියලා ඒක හදන්න කියලා. ඒකට අපි මොකද්ද කරන්න ඕනේ වේලාසියේ පාර ගැන? ආ ඒක ආවා නේද? ඒක මහින්ද සේරම ඔය ඉංජිනේරු ඔය කට්ටියම ආවා. ආවා නේද? ඇවිල්ලා පාර මැනගෙන සේරම එකට ගියා. ඔව්. දැන් දවස් 3ක් ඇති. ආ හා එක්කෙනෙක් මට අද කතා කරලා කියනවා මේ අර මං පාලමක් ගැන දැම්මා රියස් කියන්නේ ෆයිසර් මන්ත්‍රීතුමාට අර හදන්න කියලා. ඒ ගැන මට කෝල් එක කෙනෙක් දාලා කිව්වා අනේ ඒ පාර හදන්න කියලා. ඊට පස්සේ මං පොහොට්ටුව මන්ත්‍රීතුමාට කතා කරලා බලන්නම් කිව්වා. දැන් ඒක තමයි කතා කරේ මං රියස් නෑ ඒගොල්ලෝ තව මධ්‍ය පරාජයට ඒවා කෙරෙන්නේ. දැන් ඒගොල්ලෝ.